මමත් 1986 ඉඳන් මැතිවරණ 15ක් 20ක් කට සහභාගී වෙලා තියෙනවා. නමුත් මේ තරම් මහ ජනතාවගේ සහ අනිකුත් ආයතනවල උනන්දුවක් තියෙන ඡන්ද විමසීමක් මමත් දැකලා නැහැ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පැහැදිලිව සඳහන් වෙනවා ජනාධිපතිවරණයේ පැවැත්වීම සම්බන්ධයෙන් තියෙන දිනවකවා. ඒ සඳහන් වෙන ආකාරයට ඡන්ද විමසීම පැවැත්වීමට නිමිතෝ තියෙන්නේ සැප්තැම්බර් මාසේ 17 වෙනිදා ඔක්තෝබර් මාසේ 16 වෙනිදා අතර දිනේ. නමුත් ඔය සැප්තැම්බර් 17 වෙනිදා ඡන්ද විමසීම ප්‍රකාශයටපත් කරන්න බෑ. මොකද හේතුව ඒ දින ගණන් අනුව බලනකොට අපට සැප්තැම්බර් 17න් පසුව දිනයක තමයි ඡන්ද විමසීම ප්‍රකාශයටපත් කරන්න වෙන්නේ. ජූලි 17න් පසුව දිනයක තමයි නිවේදනය ප්‍රකාශයටපත් කරන්න පුළුවන් වෙන්නේ. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා ජූලි මාසයේ, ඒ කියන්නේ මේ මාසයේ අවසාන වීමට ප්‍රථම ඡන්ද විමසීම ප්‍රකාශයටපත් කිරීමේ දිනය ප්‍රකාශ කරන්න. ඒ දිනයේදී අපි ඡන්ද විමසීම පිළිබඳ දැන්වීම නිකුත් කරනවා. ඒ දැන්වීමේ අඩංගු වෙනවා නාම යෝජනා බාර ගන්නා දිනය, ඒ වගේම ඡන්ද විමසීම පැවැත්වෙන දින. මේ දිනය තීරණය කිරීමේදී වෙනත් කිසිම හේතුවක් බලපාන්නේ නැහැ. ඕනෑම කෙනෙකුට පුළුවන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සහ ජනාධිපතිවරණ පනත ගත්තාම මේ දින කොයි ආකාරයෙන්ද තීරණය වෙන්නේ කියන එක සලකා බලන්න. එහෙම නැතුව වෙනත් කිසිම හේතුවක් මේකට බලපාන්නේ නැහැ. මේ දිනය අපට අගෝස්තු 20 දක්වාම තබා ගන්න පුළුවන් අවශ්‍යන. කාල සීමාව සලකා බලනකොට මේ 17 වෙනිදා ඉඳන් අගෝස්තු 20 දක්වාම ඒ කාල සීමාව තුළ ඕනෑම දිනයක මේක නිකුත් කරන්න පුළුවන්. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. නමුත් අපි ජූලි මාසයේ අවසන් වීමට ප්‍රථම මේ දිනය ප්‍රකාශයටපත් කරනවා. ඒක හුදෙක් ජනාධිපතිවරණ පනත සහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සඳහන් ප්‍රතිපාදන මත පමණයි තීරණය වෙන්නේ. වෙනත් කිසිම හේතුවක් නැහැ. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා සැප්තැම්බර් 17න් පසුව සුදුසුම දිනය තෝරාගෙන ඉතා ඉක්මනින් ඡන්ද විමසීම පැවැත්වීම. අපි මේ ජනාධිපතිවරණ ඡන්ද විමසීම සඳහා භාවිතා කරන්නේ 2024 සකස් කරන ලද අලුත්ම ඡන්ද හිමි නාමලේඛනය. අවුරුදු 18 සම්පූර්ණ වෙන අලුත්ම ඡන්දදායකයින්ට අවස්ථාවක් සැලසීම සඳහා පරිපූරක ඡන්ද හිමි නාමලේඛනයක් සකස් කරනවා 2024 පෙබරවාරි 1 සිට 2024 මැයි 31 දක්වා. වයස 18 සම්පූර්ණ වුණු අයටත් අවස්ථාව දීලා තියෙනවා නව ඡන්දදායකයින්ටත් මේ ඡන්ද හිමි නාමලේඛනයට ඇතුළත්. ඒ අනුව මුළු ඡන්දදායක සංඛ්‍යාව 1,71,40,000ක් දළ වශයෙන් පරිපූර්ක නාමලේඛනයේ 18 සම්පූර්ණ වෙච්ච ඡන්දදායකයින් 76,000කට ආසන සංඛ්‍යාවක් ඉන්නවා. මේ වන විට අපි ඡන්ද විමසීමේ මූලික වැඩ කටයුතු ආරම්භ කරලා තියෙනවා. ඉදිරි දින කීපය තුළ අපි බලාපොරොත්තු වෙනවා මුදල් අමාත්‍යාංශයේ නියදාරින් සමගත් සාකච්ඡා කරන්න. විශේෂයෙන්ම මේ ඡන්ද විමසීමේදී ශ්‍රී ලංකාවට අලුත් අත්දැකීමක් වන වියදම් නියාමනය සිදු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඡන්ද විමසීම් දැන්වීම ප්‍රකාශයට පත් කිරීමෙන් පසුව ජනාධිපතිවරණයට අදාළව මැතිවරණ කොමිෂන් සභාවෙන් නිකුත් කරන නියෝග සහ ප්‍රමාණ නිකුත් කරන්න අපේක්ෂා කරනවා. මේ ඡන්ද විමසීම බොහෝ දෙනෙක් බලාපොරොත්තුව සිටින රටේ විශාල ආන්දෝලනාත්මක ඡන්ද විමසීමක්. ඒ නිසා අපි සියලු දෙනාගෙන් මිල්ලා සිටිනවා අපි නිකුත් කරන නියෝග උපමාන ආදිය නිසි පරිදි අනුගමනය කරමින් ඡන්ද විමසීම නිවැරදිව හා සාර්ථකව පවත්වාගෙන යාම සඳහා මැතිවරණ කොමිෂන් සභාවට සියලු දෙනාගේම සහයෝගය ලබා දෙන ලෙස රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.